සුබ දවසක්. මේ වෙනකොට ගොඩාක් ලස්සනට ඔයාලගේ HTML page එක සකස් කරගෙන යනවා ඇති. අද දවසේ තවත් ලස්සන ඒ වගේම නිර්මාණශීලී දෙයකට තමයි මේ කියලා දෙන්න සූදානමින් ඉන්නේ. drop down list එකක් එහෙම නැත්නම් තෝරා ගැනීමක් මෙනු එකකින් option එකක් තෝරගන්නේ කොහොමද කියලා සකස් කරන්නේ කොහොමද කියලා අද බලමු. බටන් චෙක් බොක්ස් වගේම මේකත් අපි ෆෝම් ටැග් එක ඇතුලේ තමයි නිර්මාණය කරන්නේ. මොකක් හරි ප්‍රශ්නයක් දීලා ඒ ප්‍රශ්නෙට උත්තරය හැටියට තමයි අපි මෙතනදිත් drop down list එකක් බලාපොරොත්තු වෙන්නේ. ඒකින්ද මම මුලින්ම මෙතනදි ප්‍රශ්නය සටහන් කරන්න. මම මෙතන නිකම්ම ප්‍රශ්නය සටහන් කරා. ඔබට මතක ඇති ඊට කලින් මම H2 ටැග් එක දැම්මා. එතනදී සඳහන් වුණේ මට ඒ සයිස් එක ඕනේ කියන එකට. ඒකින්ද ඒ අරෙන වෙන විශේෂයක් එතනට H2 ම අවශ්‍යයි කියලා නැහැ. මම ඊට පස්සේ මෙතන BR එකක් බ්‍රේක් එකක් දාගන්නවා ප්‍රශ්නය ඉදිරිපත් කරන්න. මම කිව්වා මේ හැම එකක්ම ෆෝම් එක ඇතුලේ නිර්මාණය වෙන්නේ කියලා. ඒකින්ද මම මෙතනදී ෆෝම් ටැග් එකක් ඕපන් කරගන්නවා. ෆෝම් ටැග් එක ඇතුලේ අපි මුලින්ම සටහන් කරන්න ඕනේ මොන මාතෘකාව යටතේද මේ ලිස්ට් එකේ එන්නේ කියලා. ඒ කියන්නේ අපිට එකපාරටම drop down වෙන්නේ නැහැ. එහෙම නැත්නම් පල්ලෙහාට මෙනු එක වගේ එන්නේ නැහැ. මුලින් එක මාතෘකාවක් තිබිලා ඒ යටතේ තමයි පල්ලෙහාට ඒ කොටස් ටික තියෙන්නේ. මම ඒකින්ද මෙතන select කරන්නයි තියෙන්නේ මෙතන. ඒ කියන්නේ පල්ලෙහාට මෙනු එක ආවම අපිට අදාළ තැන තෝරන්න තියෙන්නේ. ඒකින්ද select option එක තමයි යන්නේ. select name සමානයි මම මෙතන place place කියලා සටහන් කිරීමක් සිද්ධ කරනවා. මේක කැමති විදිහකට මට ABC කියලා වුණත් දාගන්න පුළුවන්. අපිට අර පේනකොට පේන වචනයක් තමයි ඕනේ. select name එක යටතේ මම place කියලා මෙතන සටහන් කරනවා. ඊළඟට අපි බලමු මේකට අදාළ option ටිකයි සටහන් කරන්න ඕනේ. මෙතන option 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 value සමානයි 1. ඒ කියන්නේ පළවෙනි අවස්ථාවට option value පළවෙනි අවස්ථාවට මම ලබා දෙනවා මෙතනදී candy. අපි option value පළවෙනි drop down list එකේ පළවෙනියට මම candy ලබා දෙනවා. ඊට පස්සේ ඒ option එක ඉවරයි. ඊළඟට අර විදිහටම ආය option value සමානයි 2. ඊළඟට දෙවැනි අවස්ථාවට මට ලබා දෙන්න පුළුවන් තවත් එකක් නම් කොළඹ කියලා ලබා දෙනවා. ඒ option එකත් ඉවරයි. මේ විදිහට මම option කිහිපයක් ලබා දෙනවා. හරි මේ විදිහට මම option එක යටතේ කැලණි කොළඹ ට්‍රින්කොමලි දඹුල්ල කුරුණෑගල කියලා මේ දිස්ත්‍රික්ක ටිකක් මෙතන සටහන් කරලා තියෙනවා. where do you live කියන මාතෘකාවට අදාළව. ඊට පස්සේ අපි මෙතනදී මුලින්ම ෆෝම් එක වෙනදාට අපි ඉවර කරේ. හැබැයි ඊට කලින් මෙතන අපි ඉවර කරනවා select option එක. මේක තෝරා ගැනීමක් තියෙන මේ select option එකත් මෙතන ඉවර කිරීමක් සිද්ධ කරන්න ඕනේ. මෙතන select option එක ඉවර වුණාට පස්සේ අපි form එක ඉවර කරන්නේ. එතකොට මෙතන පුංචි වෙනසක් අපි රේඩියෝ බටන් සහ මේ කොටස වෙනම ගත්තොත් මම පෙන්නන්නම්. රේඩියෝ බටන් වලදී සහ චෙක්ස් බොක්ස් වලදී අපි form එක විතරයි ඉවර කරේ. මෙතන අපිට drop down list එකක් එන්න drop down list එකට මාතෘකාවක් තියෙන්න ඕනේ. ඒකයි මේ විදිහට මාතෘකාව තෝරගත්තේ. ඒක මෙතනින් ඉවරයි. මේ drop down list එක මෙතනින් ඉවරයි කියලා පෙන්නන්න මෙතන අපි select කියලා option එකක් දාගන්නවා. මේ form එක අපිට ඉවර කරන්න නැතුව තව මේ කොටසම අරගෙන තව වෙන මාතෘකාවකට වෙන ප්‍රශ්නයකට වෙන උත්තර ටිකක් සටහන් කරන්න පුළුවන් මේ එකම form එක ඇතුලේ. හැබැයි එතකොට මේ select option එක මේ විදිහට දෙපැත්තෙන් ඉවර වෙන්න ඕනේ තවත් එකක් යටතේ කියලා පෙන්නන්න. අපි බලමු මේකේ output එක. එතකොට ඔයාලට තවත් අවබෝධය ලැබෙයි. මෙන්න බලන්න. මෙතන where do you live කියලා ප්‍රශ්නයක් අහනවා. ඊට පස්සේ ඔන්න මෙතනින් arrow key එකක් තියෙනවා. මෙතන තියෙනවා candy කියලා අපි මුලින්ම දුන්න option එක. මේ විදිහට මම මේ arrow key එක click කරනවා. ඊට පස්සේ මම මෙතනින් එකක් තෝරනවා. මම මේ කුරුණෑගල කියලා තේරුවා. මේ බලන්න කුරුණෑගල හැටියට මේක drop down list එක මාරු වුණා.
එහෙනම් ඊළඟ දවසේ අපි HTML පිටුව තවත් ලස්සන කරගන්න බලාපොරොත්තු වෙමින් අද දවසේදී සමුගන්නවා. ඔබට සුබ දවසක්.